කොච්චරද කියනවා නම් පින්නතුනේ, ඔය අම්මා කෙනෙක් ඔය ෆොටෝ එකක් එවලා තියෙනවා. කොල්ලට අවුරුදු 22යි. ද 21යිද මන්ද. තාත්තගේ රෙදි හෝදනවා ටැප් එක ගාව දාගෙන. කොල්ලා හා අම්මා කියනවා, හාමුදුරුවනේ දවසක් දෙකක් මේ හාමුදුරුවෝ කෙනෙක් බණ අහනවලු බලනකොට. ඇහුවලු දැන් කවුද අම්මලාට බණ අහන්න ගියා? අර පුතා. ළමයි තමයි පෙන්නන්නේ. ළමයිට තමයි ඌමනාව තියෙන්නේ. ඒ අම්මා කියනවා හාමුදුරුවනේ කොල්ලා වෙනදා රෑ 10 11 වෙනකන් ගෙදර ආවේ නෑ. මොන හේතුවක්ද දන්නේ නෑලු. දැන් අපි කනකොට කොල්ලට බත් කන්න ඕනලු. තාත්තගේ රෙදි ටික හෝදනවලු. කියනවා තාත්තා හිටිය දරුවෝ අතෑරලාලු. ඒවා හැදෙනවා. දෙමව්පියන්ට ලොකු වගකීමක් තියෙනවා. ඔය එක තාත්තා කෙනෙක් මට කියනවා මේ පැත්තේ වල කොල්ලෝ ගංජා ගන්නවද නෑ? නැතුව ඇති මං හිතන්නේ. නෑ, බොහෝ පැතිවල ගංජා නම් තව කොහෙද නේ මේ අවුරුදු 16 17 පැටව් වැච්චෝ වැච්චෝ ගැහුවොත් එහෙම දෙකට කැඩෙනවා. අර බයිසිකල් ගත්තාම ඉමක් කොනක් නැතුව යන ළමයි ඉන්නවද මේ පැතිවල? ඉන්නවා. මං දැකලා තියෙනවා සමහර ළමයි අනේ පව්. හෙල්මට් එක දැම්මහම කුකුළට තොප්පිය දැම්මා වගේ. ඔළුවට වඩා හෙල්මට් එක ලොකුයි..